රත්රන් ගොඩක් ඔබ සිහිනෙන් දැක්කොතින් ඔබට මේ අසුභ සිහිනයක්. ඔබට අසුභ ප්‍රතිඵල ගෙන දෙන සිහිනයක් විදිහට තමයි මේ සිහිනය අපිට හඳුන්වන්න පුළුවන්කම තියෙන්නේ. ඔබට සොර සතුරු කරදරයක් උදා වෙන්න අවස්ථාව තියෙනවා. ඒ නිසා ඔබගේ වස්තුව, ඔබගේ ධනය රැක ගන්න ඔබ කටයුතු කරන්න ඕනේ. ඔබ ව්‍යාපාර කටයුත්තක් කරන කෙනෙක් නම් ඔබ ඒ සඳහා විශේෂ අවධානය යොමු කරලා ඔබගේ ධනය ආරක්ෂා කරගන්න, ඔබගේ සොර සතුරු කරදර වලින් ඔබව ආරක්ෂා වෙන්න කටයුතු කරන්න. ඔබගේ වස්තුව, ඔබගේ ධනය, ඔබගේ දේපළ වලට සතුරු කරදරයක් ඇති වෙන්න පුළුවන්. ඒ නිසා ඒ ගැන විශේෂ අවධානයක් යොමු කරලා ඔබගේ ආරක්ෂාව වැඩි කරන්න. එවිට ඔබට මෙම සිහිනෙන් වන අසුභ බලපෑම වළක්ව ගන්න පුළුවන්කම තියෙනවා. අපි මේ වගේ නිවැරදිම සිහින පලාපල ඔබට නිතරම අරන් එනවා. ඉතින් ඔබත් සිහින පලාපල පිළිබඳ උනන්දුවක් දක්වන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. බොහොම ස්තුතියි.